දවසක් ඒව හැමෝටම අපි කලින් වීඩියෝ එකෙන් ගුත්තිල වෙනනද ගැන සැකවින් පැහැදිලි කරා කැටි හැඳින්වීමක් කරා මොකද්ද මේක වෙන්නේ කවුද මේක ලිව්වේ කියලා. එතකොට අපි දැන් අද පද්‍ය පන්ති 15ක රසාස්වාදය කරමු. තේරුම දැනගනිමු. එතකොට පළවෙනිම පද්‍ය පන්තියේ තමයි පද්‍ය තමයි ගුත්තිල ඇදුරු සඳ වීණා වයන ලෙසින්ද පසෙක පනවන ලද සුදුසු අස්නික ගොසින් උන් සඳ. ඔන්න දැන් ගුත්තිල ඇදුරුතුමයි මූසල ඇදුරුතුමයි දැන් පාදයකට පැමිණෙන්න තමයි යන්නේ. එතකොට පළවෙනි කවියෙම කියනවා ගුත්තිල ඇදුරුතුමා වීණා වයන ලෙස වීණා ශිල්පේනේ ගුරුතුමාගේ ශිල්පය. එතකොට පසෙක පනවන ලද පැත්තකින් තමයි පනවන ලද අස්නේ තියෙන. ඒතර මූසිලටත් අපි පැත්තකින් පස මේ පනවන ලද අස්නයක් තියෙන්න පුළුවන්. ඒ වගේම රජතුමා රාජ සභාවේ ඉන්නවා. එතකොට රාජ සභාවේ ඉඳගෙන මේ වීණා වාදයේ මේ වාදය බලන්න තමයි රජතුමා රාජ සභාවේ ඉඳගෙන ඉන්නේ. එතකොට වීණා වයන ලෙස ඉඳ පසෙක පනවනද පැත්තකින් තමයි පනවන්නේ. ගුත්තිල ඇදුරුතුමාට පසෙකත් මූසිල ගාන්ධාරවලට පසෙකත් ඔන්න අස්න දෙකක් පනවනවා. ඊට පස්සේ සුදුසු අස්නික ගොසින් උන්හිද ඔන්න ගුත්තිල ඇදුරුතුමා වීණා වාදනය සඳහා වීණා මේ වාදයේ සඳහා ඔන්න දැන් පැත්තකින් ගිහින් ඔන්න ඉඳගත් ගුත්තිල ඇදුරුතුමා. ඇත්තටම මේ කාව්‍ය පන්ති තුනේ ශබ්ද රසය ඒ වගේම පද්‍ය පේනේ අන්තිමේ තියෙන සඳ ඉඳ ලද සඳ කියලා ඒ අනුප්‍රාස ඒ වගේම අතිශයෝක්ති ස්වභාවෝක්ති. අතිශයෝක්ති කියන්නේ පමණට වඩා ඉස්මතු කරනවා. මේක ස්වභාවෝක්ති කියලා කියන්නේ තියෙන ලෙසම තේරුම දෙනවා. එතකොට මේ පද්‍ය පන්තිය තුල ගුත්තිල ඇදුරා අසුන් ගැනීම තමයි අර්ථවත් වන්නේ. දෙවෙනි පද්‍ය පන්තිය පද්‍ය නොදෙන්නම තමා බල සබේට අවුත් නොපැකිල වැද රද පද කමල දෙසක මූසලයාද උන්කල. ඔන්න දැන් ගුත්තිල ඇදුරුතුමා ඉස්සෙල්ලාම ඉඳගත්තා. ඊට පස්සේ තමයි මූසිල තමාගේ බලය දන්නේ නැතුව ඇත්තටම ගුත්තිල ඇදුරුතුමාගේ බලය දන්නේ නැතුව තමාගේ බලය දන්නේ නැතුව තමයි මේ ගිහිල්ලා අනිත් අසනෙන් ඉඳගන්නේ. තමාගේ බල දන්නවනම් තමාගේ දක්ෂතාවය දන්නවනම් මෙහෙම ඉඳගන්නේ නැහැ. ඇත්තටම ගුත්තිල ඇදුරු ජයග්‍රහණය කරනවා යන පොඩි ඉඟියකුත් මේකෙන් සපයනවා. තමාගේ බල නොදැන තමයි ඔන්න මූසිලත් ඇවිල්ලා පසකින් පනවන ලද අස්නික ඉඳ ගන්නවා තමා බල නොදැන. තුන්වෙනි පද්‍ය සිදුවේ මැයි වෙසෙස මහ බෝ සතුන් අදහස ඉන්සුර පුරින් බැස අවුත් බෝ සත්තු දිනලස. ඔන්න දැන් වාදයට සූදානම් වෙනවා. දෙන්නම පස්සික පනවන ලද අස්නවල ඉඳ ගන්නවා. රාජ සභාවින්දා රජතුමා බලාගෙන ඉන්න වගේම මේ නුවර වැසියොත් ඇවිල්ලා මේ වාදයේ බලන්න ඇවිල්ලා ඉන්න. එතකොට රජවාසලේ සිටින සේවකයන්, එතකොට නුවරේ ඉන්න වැසියන් හැමෝම දැන් ඔන්න එක්රස් වෙලා තමයි තියෙන්නේ මේ වාදයේ බලන්න. ඊට පස්සේ ඔන්න දැන් තුන්වෙනි කවියෙන් කියන්නේ සක්දේව් රජු වෙනවා ගුත්තිල ඇදුරුතුමා දිනවීම සඳහා. තුන්වෙනි පද්යෙන් කියන්නේ ඒක. සිදුවේ මැයි වෙසෙස මේ සිදුවන සිද්ධිය බලලා මේ මහ බෝසතුන් අදහස ඉන් සුර පුරෙන් බැහැලා ඔන්න බෝසත්තුමා නැත්නම් ගුත්තිල ඇදුරුතුමා දිනවන්න තමයි ඔන්න සක්දේව් රජු පැමිණෙන්නේ. ඒ වගේම හතරවෙනි පද්යෙන් කියනවා කැරමිනි බරන රැස් රසින් සුර සැව් සුවහස් සුරන් සහසහසත් නොකැර සිටියේ අහස් කුසහිස් සහසස් කියන සක්‍රයාට. ඒ වගේම මේ දිව්‍ය සක්දේව් රජු තනිව නෙවෙයි ඉන්නේ. ඔන්න තව ඉන්න දිව්‍ය සේනාව. මේ දිව්‍ය සේනා ආභරණ පැළඳගෙන ඉන්නේ. මේ ආභරණවල රශ්මියෙන් අහස පුරා දේදුණු මැවුන කියලා අලංකාරවත්ව ඒ කියන්නේ අතිශයෝක්තියෙන් කියනවා. ඒක අපිට උපමාවක් ලෙස ගන්නත් පුළුවන්. මේක උපමා කරනවා අහසේ දේදුණු මැවුනයි කියලා. එතකොට පස්වෙනි කවිය දෙදෙනම ඉඳ දෙපිට සෞසිත සතන් තොටු කොට සුරගඳ මුල් ලෙසට පටන්ගෙන වෙන ගායනාවට ඔන්න සත්වයන්ගේ දිව්‍ය ගාන්ධර්වයන්ගේ සිත් සතුටු කරමින් ඔන්න වීණා වාදනයේ පටන් ගත්තා කියලා තමයි කියන්නේ. ගුත්තිල ඇදුරුතුමත් මූසිල ඇදුරුතුමත් එකට ඉඳගෙන ඉන්නේ දැන් ඔන්න වීණා වාදනයේ පටන් ගන්නවා කියලා තමයි පස්වෙනි කවියෙන් කියන්නේ. හයවෙනි කවිය නවතාගේ ගිරියේ අසන ලෙස් සිත් පිරියේ කැරකන් බිහිරියේ කරත වෙන ගායනා සරියේ. මේ ගිගිරියේ පිරියේ බිහිරියේ සරිය කියන්නේ පද්‍ය පන්තියක අන්තිමේ තියෙන අනුප්‍රාස දෙන කාව්‍යයක් තමයි මේක. එතකොට වීණා වාදනයේ පටන්ගත් වේලාවෙම මිනිසුන් අතර දැන් අපි උනත් දැන් ඔයාලා ඉස්කෝලේ මොකක් හරි රැස්වීමක් තියෙද්දුනත් කට්ටිය කතා බහ කරන කසුකුසු ගන්නවා. එතකොට මොකක් හරි කතා පටන් ගත්තාම ඒ තිබ්බ
කෑ ගහලා නැවතෙනවා. ඒ වගේම තමයි දැන් වීණා වාදනයේට පටන් ගන්න සූදානම් වෙලානේ ඉන්නේ. එතකම්ම මේ ඉන්න පිරිස ඇවිල්ලා ඉන්න අය පොඩ්ඩක් කසුකසු ගන්නවා. කවුරු දිනයිද? මූසිල දිනයිද? ගොත්තිල ඇදුරුතුමා දිනයිද කියලා ඔන්න දැන් කතා බහ කරනවා. හැබැයි වීණා වාදනයේ පටන් ගත් වේලාවෙම ඒ වෙලාවෙම මිනිසුන් අතර තිබ්බ කතා බහ නැවතුණු බවත් අන් කිසිදු නාදයක් නොඇසුණු පරිදි උසස් හඬින් වීණා නාදය නික්මුණ බවත් කියනවා. ඒතර 7 වෙනි කවිය අප බෝසතුන් මිස අනෙක කුණොම අසන ලෙස සුර රජ සිට අහස තතක් සිඳුවයි කීය එවිගස. ඒකත් අනුප්‍රාස තියෙන කවියක්. ඒ වගේ ස්වභාවෝක්ති තියෙනවා. ඊට පස්සේ මොන්න දැන් සක්දෙව් රජු කියන මොන්න කාටවත් නොයසෙන පරිදි කියනවා තතක් සිඳුවයි කියලා. සංගීතයේ තියෙන ඔන්න දක්ෂතාවය තමයි මේ කියන්නේ. කාටවත් ඇහෙන්නේ නැතුව කියනවා ගුද්දිර ඇදුතුමාට තතක් සිඳුවයි කියලා. එතකොට ඔන්න පිරිසේ ප්‍රබෝධයේ දිනුකොට ඔවුන් ලවා බෝසතුන්ගේ උසස් ජයග්‍රහණය හැම අතම ප්‍රසිද්ධ කරන පිණිස තමයි මේ සක්දෙව් රජතුමා තතක් සිඳුවයි කියලා කියන්නේ. 8 වෙනි කවිය ගුත්තිල මහසිපි සක්දෙව් බසින් සැතපි නින්දිනමයි දැපි බමර තත පළමුවෙන් සිඳපි. බමර තත කියන්නේ වීණාවේ ප්‍රධාන තත. එතකොට ගුත්තිල ඇදුරුතුමාගේ මේ බස් අරගෙන ඔන්න පළමුවෙන්ම මේ තත් වර්ග තියෙනවා. පළමුවෙන්ම බමර තත කියන තතක් සිඳුව කියලා තමයි කියන්නේ 8 වෙනි කවියෙන්. 9 වෙනි කවිය තතු මතුද සින්දේ පිළිමල් දපද සින්දේ යස දිගත ඇන්දේ විජය සිරි සඳගෙන වැළැන්දේ. ඔන්න 9 වෙනි කවියෙන් ගුත්තිල ඇදුරුතුමා තත සිඳීමත් සමග විරුද්ධවාදීන්ගේ ආඩම්බරයේද සුන්කල බවත් කීර්තිය සකල මේ කීර්තිය සකල දිගාන්තරයෙහිම පැතිරූ බවත් ජය තමා වෙත පමුණුවා ගැනීමෙන් ආශ්චර්ය ලැබ බවත් ඔන්න මෙන් පද්‍යයෙන් කියවෙනවා. ඊට පස්සේ ඔන්න බලන්නකො වෙන දේ. ඊට පස්සේ 10 වෙනි කවියෙන් සුන්නේ තතින්නේ සඳ පසු කැර සුරන් වෙන නද දියුණු වෙනද නික්ම පැතිරෙන දසත විනිවිද. ඔන්න ඉතා සුන්දරවත් වීණානාදයක් පැතිර යනවා. දෙවියන්ගේ වීණානාදයටත් වඩා මිහිරිව ඒ දෙවියන්ගේ වීණානාදයට වඩා මිහිරිව තමයි මේ ගුත්තිල ඇදුරුතුමාගේ වීණානාදය පැතිර යන්නේ. ඉතින් ඒක තමයි කියන්නේ දෙවියන්ගේ වීණානාදය පසු කර දෙගුණ තෙගුණව නාදයේ දස දිසාවම පසා කරගෙන ඔන්න පැතිරෙනවා කියලා තමයි 10 වෙනි කවියෙන් කියන්නේ. අපි බලමු 11 වෙනි කවිය. කෙලෙහි ගුණ සින්දේ මූසිල අන්ද මන්දේ ජයෙහි ග්ලොබ බැන්දේ තමා වීණා තතද සින්දේ. කවිය අපිට සරල පස්සහරකන. ඒතකොට දැන් ඔන්න දැන් ගුත්තිල ඇදුරුතුමා පළමු තත සිඳීමත් සමග සුන්දර නාදයක් පිහිටවන දස දිසාවන්ගේ වීණානාදය ඉතා මිහිරිව ගලාගෙන යන වේ වගේම ඔන්න දැන් මූසිල ඇදුරුතුමා කෙලෙහි ගුණ දන්නේ නැහැ. ඇත්තටම ගුරුවරයා ශිල්පේ ලබා දුන්නා කියලා කෙලෙහි ගුණයක් නැහැ. මේ මූසිල ඇදුරුතුමාගේ ඇත්තටම දුර්වලතාවය මූසිල තරුණයාගේ දුර්වලතාවය මේක. එතකොට ඔන්න දැන් මූසිල අන්ද මන්ද වෙනවා පුදුම වෙනවා. ඊට පස්සේ ජයෙහි ලොබ දැන් එයා බලන්නේ ජයග්‍රහණය කරන්න ඔන්න දැන් තමාද වීණා තත ඔන්න එක තතක් සිඳිනවා. 11 වෙනි කවිය 12 වෙනි කවිය අනුවන කම් කලේ ගුරුන් ගුණ සිහි නොකෙලේ නද ඉන්න පතලේ අයසමය මුළු දිගත පතලේ. ඇත්තටම නරක දෙයක් වුණොත් ඒක හොඳ දෙයක් වුණත් නරක දෙයක් වුණත් පැතිරෙනවා වැඩි සමාජය අතර. ඉතින් මේ අනුවන කමක් කලේ මේ මූසිල ගාන්ධාරවරයා කෙලෙහි ගුණ නොදත් කමක් ගුරුන්ගේ ගුණ සිහි කලේ නැහැ. ඇත්තටම අනුවන කම්මයි කලේ කාරෙන් නාදනේ නොපතලේ මුළු ලෝකයෙන් පැතිරුනේ අපකීතේ. මේ ඇත්තටම තතක් සිඳුවන් මූසිල ගාන්ධාරවරයා දිනන්න හැදුවත් ඒ වුණාට මේ ලෝකේ පුරාම පැතිරුනේ අපකීර්තියම. අනුවන කම් කලේ කෙලෙහි ගුණ නොදත් නිසා ලෝ පුරාම පැතිරුනේ අපකීර්තියමයි. 14 වෙනි කවිය දිය ගොස පල කෙරෙමින් සපෙමිනි ගිය තැන ඉස්වාරන් මුතුමිනි ගිය දිය නද එනමින් ගෙනමිනි සිය ගුණයෙන් වෙන නද නික්මිනි. ඔන්න ඕකේ අපිට හම්බෙනවා එඩි සමය. ගිය සිය පද්‍ය පෙළේක ඉස්සරහක තියෙනවා නම් එකම වගේම වචන ටික එකම අකුරින් ඉවර වෙනවා නම් අපි ඒවට එඩි සමය කියනවා. පද්‍ය පන්තියක අවසානයේ එකම වචනෙන් ඉවර වෙනවා නම් අපි ඒකට කියනවා අනුප්‍රාස කියලා. එතකොට මේක එඩි සමය සහිත කවියක් තියෙනවා.
ඉතින් මේක කියන්නේ අපිට දැන් පැමිණියා වූ ජය ഘോഷාව ලෝකෙහි ප්‍රකට කරමින් ගියගේ ස්ථානෙහි රන්මුතු විශ්වා ගිය ජය ഘോഷාමින්ගේ ඉන්නාසේ වීණානාදයේ සිය ගුණෙන් නික්මුනි. ගුත්තිර ඇදුරුතුමාගේ වීණානාදය ලෝකෙම පැතුරුණා කියන දස දිසායම එතකොට ගියගේ ස්ථානයක මේ හිටපු ජනතාව තමන් අතර තිබු මුණු මිති පවා රන්මුණු මුතු මිනි පවා ඉස්ස කියලා තමයි කියන්නේ. එතකොට ඒ නාදයේ ඇසුවන් ඒ නාදෙන් ඊටාම සතුටටපත් වෙලා තමන්ගේ තිබ්බ වස්තුව රන් මුතු මිනි ආදී පවා ඉස්ස කියලා තමයි කියන්නේ. ඊට පස්සේ 15 වෙනි කවිය පියසන් නොව බිඟුදෙල් රැඳේ කොපුලි අවසන් නොව වෙන නදටම කුහුලි මද සංසුන් පියවින් සිටි නොසැලි ජයසෙන් සිටියම් ගජ සිරි කේලි. ඔන්න දැන් පියාපත් සැලුම් නැති මී මෙසි සමූහයා රැඳි කොපුල් ඇති වීණානාදයටම කුහුල අවසන් වන මද සංසිඳුණු ස්වභාවයෙන් නොසිරී සිටි ඇස්සේ නාවසිතියම් වල ඇතුන්ගේ ස්වභාවය ප්‍රකාශ කළා කියලා ඔන්න කියනවා. මේක අහන්නකෝ ඔන්න බලන්න කොච්චර ගුත්තිල ඇදුරුතුමාගේ වීණානාදය කොච්චර මිහිරි වූවාද කියලා. ඔන්න දැන් ඇතුන්ට ඇත්තරම කාලයකට මද කිපෙනවා. එතකොට මද කිපුණාම දෙකොපුලින් ගලනවා මද ජලය. ඒ පානය කිරීමට මී මැස්ස පැමිණෙනවා. මේ මී මැස්සෝ එසේන මී මැස්සන් නිතර පියාඹනින් දැන් අපි දකින්නෝනේ සත්තුන්ගේ අපේ ඇඟේ උනත් බහලා මෙහාට යනවා. සත්තුන්ගේ ඇඟේ උනත් මැස්ස වැවුවම පියාඹ දඟල තමයි ඉන්නේ. ඒ වුණාට දැන් ඔන්න අලියාගේ මද කිපුණු අලියාගේ මේ දෙකපුලින් ගලන ලද මද ජලය පානය කිරීමට පැමිණෙනානේ මීමැස්සෝ. එසේන මීමැස්සන් නිතර පියාඹමින් තමයි යලියලිත් වැසීමට සිදුවන්නේ. ඇතුන් නිතර කන්තල ගසනවා. මේ කන්තල මේ කන් හොල්ලනවා. ඒ හින්දා අරේලට නොසන්සුන් මැස්ස මීමැස්ස නොසන්සුන්. මේ වීණානාදයේ හින්දා මේ කන්තල ගසන්නේත් නැතුව ඒ කියන්නේ චංචලව සෙලවෙන්නේවත් නැතුව හිටියා කියලා තමයි කියන්නේ. එතකොට සමත්වේ වීණා වාදනයට ආකර්ෂණ වී සිටි ඇතුන්ට කන් සැලීමද ඔන්න වීණා නාදයේ තියෙන මිහිර හින්දාම ඇතුන්ට ඇත්තරම කන් සලන්නත් අමතක වුණාර මීමැස්සොත් එහෙමම අර දෙකුපුලින් ගලන මත්ජලේ පානය කරන තැනම ඔහේ හිටියා. ඇතුනුත් කන්තල සලන්න නැතුව සිටියා කියලා තමයි ඔන්න කියන්නේ. ඔන්න දැන් අපි පද්‍ය 15ක අර්ථය විවරණය කරා. ඉතින් අපි තව පද්‍ය පන්ති 15කින් තව 36ක් වෙන්න තියෙනවා. අපි තව කොටසකින් හම්බෙමු කියලා කියනවා. ඒ වගේම මගේ මාත් එක්ක එකතු වෙලා ඉන්න මේ සිංහල රසාස්වාදය පොත ඉගෙන ගන්න. ඒ වගේම මම ව්‍යාකරණ පොතත් කරනවා. මාත් එක්ක එකතු වෙලා ඉන්න කියලා හරි ආදරෙන් මතක් කරනවා. බොහොමත්ම ස්තුතියි මාව අහගෙන හිටියට.